කියනවනේ මේක නාකිසෝරස්ට අපහාසයක්වත් එහෙම නැත්නම් පහර ගැසීමක්වත් එහෙම මොකුත් නෙමෙයි. යා මෝඩයෙක් කියනවත් නෙමෙයි. එයා පටන් ගත්ත සබ්ජෙක්ට් එකම තව පොඩ්ඩක් මම කතා කරන එක තමයි මේ කරන්නේ. එයාගේ තිබුණ යම් පොයින්ට් ටිකක් පෙන්වන එකේ. වැඩි කතා නැතුව අපි මාතෘකාවට එමු. එයාගේ වීඩියෝ එකේ රෙෆරන්ස් ටිකක් මම මේකෙදි පාවිච්චි කරනවා ඕනේ වෙන තැන්වලදී. ඉතින් අපි අද කතා කරන්න යන්නේ න්‍යෂ්ටික විලයනය ගැන. වගේ ගොඩාක් චින්තනයෙන් ඉස්සරහඉන්න රටක කතිකාවතක් අරංයන වෙලාවේ වෙන් රටක සයින්ටිස්ල සෙට් එකක් ඉරක් බලය නිපදවන විදිය තමන්ගේ ලැබ් එකේ හැදවා. ඉරක් බලය නිපදවන විදිය තමන්ගේ ලැබ් එකේ හැදවා. හරි. ඉරක් කියන්නේ සූර්යා. එහෙම නැත්නම් අපේ සූර්යයාට තමයි ඉර කියන්නේ. එතකොට සූර්යා කියන්නේ තාරකාවක්. තාරකාව මේ සූර්යා කියන තාරකාව බලය නිපදවන්නේ න්‍යෂ්ටික විලයනය කියන ක්‍රියාවලිය මගින්. එතකොට න්‍යෂ්ටික විලයනය පළවෙනි වතාවට පෘථුවියේ අත්හදා බැලුවේ 1952 දී පළවෙනි තර්මොනියුක්ලියර් බෝම්බ එක අත්හදා බලන වෙලාවේ. හරි අපි කතා කරමු සූර්යා ශක්තිය නිපදවන ක්‍රියාවලිය එහෙම නැත්නම් න්‍යෂ්ටික විලයනය ගැන. මම මේකෙදි උපරිම try කරනවා මේ මුළු conversation එකම පුළුවන් තරම් සරලව තියාගන්න. න්‍යෂ්ටික විලයනයේදී වෙන්නේ කුඩා පරමාණුක න්‍යෂ්ටි දෙකක් එකතු වෙලා ලොකු පරමාණුක න්‍යෂ්ටියක් හැදෙන එක. මේක ගොඩක් වෙලාවට වෙන්නේ හයිඩ්‍රජන් හීලියම් වගේ අඩු පරමාණුක ස්කන්ධයක් තියෙන පරමාණු වල. ඉතින් දැන් මේ අපේ සූර්යයා තුලත් ශක්තිය ජනනය කරන්නේ හයිඩ්‍රජන් හීලියම් බවට විලයනය වෙලා. ඒව කොහොමද වෙන්නේ කියලා කෙනෙක්ට හිතෙන්න පුළුවන්. ඒක නිසා මම පැහැදිලි කරන්න මුලින්ම මොකක්ද පරමාණුවක් කියන්නේ කියලා. මෙන්න මේ වගේ එකක්. මේ තියෙන්නේ හයිඩ්‍රජන් පරමාණුවක්. මේ පරමාණුවේ මැද ඒ කියන්නේ න්‍යෂ්ටියේ තියෙන්නේ ප්‍රෝටෝනයක්. ඒ ප්‍රෝටෝනය වටේට කැරකෙනවා පේන්නේ ඉලෙක්ට්‍රෝනයක්. මෙන්න මේකට අපි කියනවා ප්‍රෝටියම් කියලා. මේ තියෙන්නේ හයිඩ්‍රජන් පරමාණුවක්ම තමයි. හැබැයි මේකේ කලින් එකේ තිබුණ ප්‍රෝටෝනයයි ඉලෙක්ට්‍රෝනයටයි අමතරව න්‍යෂ්ටියේ ප්‍රෝටෝනයක නියුට්‍රෝනයකුත් තියෙනවා. මේකට අපි කියනවා ඩියුටීරියම් කියලා. එතකොට මේ මොකක්ද? මේ තියෙන්නේ හයිඩ්‍රජන් පරමාණුවක්ම තමයි. හැබැයි මේකේ මැද නියුට්‍රෝන දෙකකුයි ප්‍රෝටෝනයකුයි වටේට ඉලෙක්ට්‍රෝනයකුයි තියෙනවා. මේකට අපි කියනවා ට්‍රිටියම් කියලා. හරි. ඒක මතක තියාගෙන අපි සූර්යාව දෙකට කපමු. සූර්යයා කියන්නේ වැඩිපුරම හයිඩ්‍රජන් වලින් පිරුණ උණුසුම් වායු ගෝලයක්. සූර්යාගේ හරයේ පීඩනය පෘථිවි වායුගෝලීය පීඩනය වගේ බිලියන 260 ගුණයක් විතර වෙනවා. ඒ වගේම උෂ්ණත්වය සෙල්සියස් අංශක මිලියන 15ක් විතර වෙනවා. මේ තත්ත්වයන් යටතේ හයිඩ්‍රජන් පරමාණු වලට වායු තත්ත්වයෙන් ඉන්න බෑ. ඒ වගේ ඉලෙක්ට්‍රෝන ප්‍රෝටෝන වලින් ගැලවිලා ගිහින් අධි උෂ්ණත්වයේ තියෙන උපපරමාණුක සුප් එකක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් මෙහෙම තියෙන ප්‍රෝටෝන මත හැම පැත්තෙම යෙදෙන අධික පීඩනය නිසා ඒවා ෆියුස් වෙනවා. ඉතින් මේ විදිහට සංකීර්ණ ක්‍රියාවලියකින් පස්සේ හයිඩ්‍රජන් පරමාණු විලයනය වෙලා හීලියම් බවට පත් වෙනවා. මේ න්‍යෂ්ටික විලයන ක්‍රියාවලියෙන් හයිඩ්‍රජන් පරමාණු වල ගබඩා වෙලා තිබුණ පරමාණුක ශක්තියින් නිදහස් වෙනවා. පරමාණු කියන්නේ හරිම චූටි මෙව්ව ටිකක්. ඉතින් මේ විදියට පරමාණු දෙකක් තුනක් විලයනය වුණා කියලා ලොකු ශක්තියක් නිදහස් වෙන්නේ නැහැ. හැබැයි සූර්යයා විසින් තප්පරයට හයිඩ්‍රජන් ටොන් මිලියන 700ක් හීලියම් ටොන් මිලියන 695ක් බවට හරවනවා. මෙතන ටොන් මිලියන 5ක් අඩු වුණානේ. මෙන්න මේ ටොන් මිලියන 5 තමයි ශක්තිය විදියට නිදහස් වෙන්නේ. හැබැයි මේ ටොන් මිලියන 5 ශක්තිය ආසන්න වශයෙන් පරමාණු බෝම්බ බිලියන 400ක් එකපාර පුපුරවද්දී නිදහස් වෙන ශක්තියට සමානයි. ඉතින් මේ ක්‍රියාවලිය හින්දා සූර්යාගේ හරයේ ඉඳන් මතු පිට පැත්තට අධික පීඩනයක් එල්ල වෙනවා. ඒ වගේම මතු පිටින් ඉඳන් හරය පැත්තටත් අධික ගුරුත්වයක් එල්ල වෙනවා. මොකද සූර්යයා හැදිලා තියෙන්නේ ඔක්කොම වායු වලින්. වායු වලට ස්කන්ධයක් තියෙනවා. ස්කන්ධයක් තියෙන හැම දෙයකම ගුරුත්වයක් තියෙනවා කියන්නේ ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මේ දෙක බැලන්ස් එකේ තියෙන නිසා සූර්යයා පොඩි වෙලා ඇකිලිලා ගිහින් අර සුදු වාමන තාරකාවක් වෙන්නෙත් නැතුව පුපුරලා යන්නෙත් නැතුව තියෙනවා. මෙන්න මේ විදිහට බැලන්ස් එකේ තියෙන එකට අපි කියනවා හයිඩ්‍රෝස්ටැටික් ඉක්විලිබ්‍රියම් එකක් කියලා. සූර්යයා තුල වෙන මේ ක්‍රියාවලිය පෘථිවියේ ලැබ් වල එමියුලේට් කරන්න කොච්චර අපේ කට්ටිය try කළත් ඒගොල්ලන්ට එක දෙයක් කරන්න බැරි වුණා. ඒ තමයි සූර්යයා තුල පවතින පීඩනය ඒ විදිහට මේ එමියුලේෂන් එකට ලබා දෙන එක. ඉතින් ඒකට අපේ කට්ටිය කළේ පීඩනය එයාලට දෙන්න පුළුවන් උපරිමය දීලා තාපය වැඩිපුර ලබා දීලා
මේ වැඩේ බැලන්ස් කරපු එක. මේක තමයි ෆස්ට් රූල් ඔෆ් තර්මොඩයිනමික්ස්. එහෙමත් නැත්නම් තාප ගති විද්‍යාවේ පළවෙනි රීතිය. මේකට අපි කියනවා බලශක්ති සංරක්ෂණය එහෙමත් නැත්නම් කන්සර්වේෂන් ඔෆ් එනර්ජි කියලා. කන්සර්වේෂන් ඔෆ් එනර්ජි කියන්නේ බලශක්ති සංරක්ෂණය කියන එක නෙමෙයි. law of conservation of energy කියන්නේ ශක්ති සංස්ථිති නියමය. සංරක්ෂණය conservation වෙනයි මේක වෙනයි. මොකද්ද මේ law of conservation of energy එහෙම නැත්නම් ශක්ති සංස්ථිති නියමය කියන්නේ? Energy is neither created nor destroyed, only converted from one form of energy to another. ඒ කියන්නේ ශක්තිය මැවීමක් හෝ විනාශ කිරීමක් කරන්න බෑ. කරන්න පුළුවන් එකම දේ ශක්තිය එක ශක්ති ප්‍රභේදයකින් තව ශක්ති ප්‍රභේදයකට පරිවර්තනය කරන එක විතරයි. පෙට්‍රල් තිබ්බ ගානට කාර් එක යනවා. ඔයාගේ ඇඟේ තිබිච්ච කැලරි ගානට අනුව ආට දුවන්න පුළුවන් වෙනවා. මේක වැරදි උදාහරණයක්. පෙට්‍රල් තියෙන ගානට කාර් එක යනවා කියන්න බෑ. ඒක තීරණය වෙන්නේ කාර් එකේ එන්ජින් එක, ඊට පස්සේ එතන ඉඳන් කාර් එකේ බොඩි එකේ හැඩය දක්වා වෙන විශාල ෆැක්ටර්ස් ප්‍රමාණයක් මත. ඒ වගේම කැලරි තියෙන ගානට දුවනවා කියන්නත් බෑ. කැලරි තියෙන ගානට දුවන්න බෑ. එහෙම කියන්න බෑ. ඉතින් අපි මොක්කරි බලයක් නිපදවන්න උත්සාහ කරද්දි අපිට කවදාවත් අපි නිපදවන්න යොදපු බලය තරම් අනිත් පැත්තෙන් බලයක් ආය අපි වෙනුවෙන් නිපද වෙන්නේ නැහැ. මේක තමයි ෆස්ට් රූල් ඔෆ් තර්මොඩයිනමික්ස්. එහෙමත් නැත්නම් තාප ගති විද්‍යාවේ පළවෙනි රීතිය. ශක්ති සංස්ථිති නියමය left. මේකේ වෙන්නේ පරමාණු දෙකක් ආලෝකයේ වේගෙන් එකින් එක මත හප්පලා ඒක එකතු වෙනකොට හැදෙන ඒ රියැක්ෂන් එකෙන් ඒ ප්‍රතික්‍රියාවෙන් නිකුත් වන වැඩිපුර බලශක්තිය ප්‍රයෝජනයට ගැනීම. කොහොම හරි obviously මේක වැරදි නිර්වචනයක්. ඔයාලට මතක ඇති අපි ඉස්සෙල්ලා කතා කළා න්‍යෂ්ටික විලයන ගැන. ඒ වගේම පදාර්ථයට ස්කන්ධයක් තියෙනවා කියන එක ගැන. ස්කන්ධයක් තියෙන කිසිම දෙයක් ආලෝකයේ වේගයෙන් ගමන් කරන්න, ඝට්ටණය කරන්න බෑ. මෙයා කියන පරීක්ෂණයේදී මේගොල්ලෝ කියන්නේ විද්‍යාඥයෝ ටික පාවිච්චි කරන්නේ ලැබ් එකේ කට්ටිය පාවිච්චි කරන්නේ ප්ලාස්මා. ප්ලාස්මා කියන්නේ පදාර්ථයේම තව එක අවස්ථාවක්. ඒක නිසා මේක ආලෝකයේ වේගෙන් ඝට්ටණය කරා කියන්න බෑ. බෑ ආලෝකයේ වේගයට ආසන්න වේගයකින් ඝට්ටණය කළා කියන්න පුළුවන්. නමුත් ආලෝකයේ වේගයෙන් ඝට්ටණය කළා කියන්න බෑ. ඒක නිසා ඒක වැරදි නිර්වචනයක්. ඉතින් තව ඕගොල්ලන්ට මොනවා හරි මේ ගැන කියන්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එක පාවිච්චි කරන්න. ඒ වගේම මං ආයෙත් කියනවා මේ වීඩියෝ එක කළේ ඇනාකිසෝරස් කියන්නේ මා TikTok එකේ එහෙම ෆලෝ කරපු කෙනෙක්. මේ වීඩියෝ එක කළේ ඇනාකිසෝරස් කියන පුද්ගලයා එහෙම නැත්නම් සඳගත් කියන පුද්ගලයාව නෝන්ඩි කරන්නවත් එයා මෝඩෙක් කියන්නවත් එයා මේ දේවල් දන්නේ නැහැ කියන්නවත් එහෙම කිසිම දෙයකට නෙමෙයි. මේ වීඩියෝ එක මං කළේ එයා කරපු පැහැදිලි කිරීමේ එහෙම නැත්නම් එයා කරපු වීඩියෝ එකේ තිබ්බ අඩුපාඩු කීපයක් දැකලා ඒ ටික පැහැදිලි කරලා දෙන්න. කොහොම වුණත් ඕන්නම් මේ සංවාදය තව ඉස්සරහට අරගෙන යන්න කිසි ප්‍රශ්නයක් නැහැ. තව වීඩියෝ එකක් ඕන්නම් මේ සම්බන්ධ දෙයකින්ම කරමු. කොහොම වුණත් ඔයගොල්ලන්ගේ අයිඩියාස් තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙනකල් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා.